ඇයි ඔච්චර දැඩි ලෙස ආදරයට ආදරය කරන්නේ? මං හිතන්නේ මගේ තියෙන ලොකුම අඩුපාඩුව ඒක. ඒ කියන්නේ මං හරියට ආදරෙත් එක්ක ඩිපෙන්ඩ් වෙනවා. මම ගොඩාක් දේවල් මගේ ජීවිතේ මට සමහරක් වෙලාවට වචනයක් උච්චාරණය කරගන්න බැරි වෙනවා. මම ආදරේ සම්බන්ධව සමහරක් වෙලාවට ස්ටෙප් එකක් පිටිපස්සට තියලා තිබ්බොත්. ඒ කියන්නේ මං දන්නේ මං ආදරේදී හරිම අවංකයි. ප්‍රේමේ මොකද්ද ඔයා බලාපොරොත්තු වෙන්නේ ප්‍රේමය ඇතුලේ? ප්‍රේමය ඇතුලේ මගේ ජීවිතේ පොඩි කාලේ ඉඳන් හිස්තැන් ටිකක් තිබිලා තියෙනවා ප්‍රේමය සම්බන්ධව. මං උත්සාහ කරනවා තාම ඒ ටික පුරව ගන්න. තාම පුරව ගන්න බැරි වුණාද? ඇත්තටම බැරි වුණා. ඇයි ඒ? ඒ කියන්නේ මං බලාපොරොත්තු වෙන කෙනෙක් සහ මාව දරා ගන්න කෙනෙක් මට තාම හම්බුනේ නෑ. ඔබ හැර ගිය පෙම්බර හිත තනියෙන් නිකී බින්දා හද මඩලේ ඔය රුව මා ගෙත්තම් කෙරුවා.